ඇමරිකාවේ වොෂින්ටන් නුවර සිට මෙම සාකච්ඡාවක් පවත්වන මේ ආකාරයෙන් පසුගිය දින කිහිපය පුරාවටම එතුමා මුහුණ දුන් අත්දැකීම් සමග සහ මොන වගේ ප්‍රවණතාවයක්ද ලංකාව වෙනුවෙන් හැකි ඉක්මනින් ආධාර ලබා දීමේ හැකියාවක් තිබෙන්නේ මොන ආකාරයෙන්ද කියන ගැන කතා කරන්නට මම ස්තුතිවන්ත වෙනවා ගරු මුදල් අමාත්‍ය අලි සබ්රි මැතිතුමාට අප සමග මේ ආකාරයෙන් සම්බන්ධ වීමට කැමැත්ත පළ කිරීම ප්‍රථමයෙන්ම මම ඔබතුමා ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා මේ වගේම මේ මාධ්‍යම සාකච්ඡාව ඇමතුමනි පළවෙනි විනාඩි 15 වෙදි වගේ ඔබතුමාට පුළුවන් ලැබුණු ප්‍රතිචාර අපිට ප්‍රතිචාර පිළිබඳව කතා කරන්න ඒ වගේම ඉතිරි විනාඩි 15 වෙදි මම බලාපොරොත්තු වෙන මාධ්‍යවේදීන්ට ලැබෙන ආකාරයෙන් ප්‍රශ්න යොමු කරන්න අවස්ථාව ලබා දෙන්න ඇමතුමනි මම මේ ඒ වගේම මෙම සාකච්ඡාව මාත් සමග ජොනතන් බෙනඩික් සිටනවා ඉංග්‍රීසි භාෂාවෙන් මෙම සාකච්ඡාව අවස්ථාවක හසුරවන්නට Jonathan. Good evening, ladies and gentlemen. Thank you so much for joining us this evening. This is a production that has been put together by the Department of Government Information, which is a subsidiary of the Ministry of Mass Media and Information, very especially the Media Center for National Development. The whole point of this Zoom meeting is to connect with President's Council, Honorable Ali Sabri, who is the Minister of Finance for the Democratic Socialist Republic of Sri Lanka, who is currently in the midst of negotiations with the International Monetary Fund or the IMF in the US right now. So what we're going to do is we're going to give the Honorable Minister 15 minutes of the next bit of time to give us a breakdown, to give us an understanding of what he has been embroiled with in the last couple of days. And then after that, we will be opening the Zoom meeting out for questions to members of the media, free and mass, to direct whatever questions you can have in the space of that 15 minutes. So for now, Honorable Ali Sabri, over to you. Thank you so much for joining us. We really appreciate this time that you have set aside, despite the fact that it's been a very, very busy time in your schedule. Subha Sandhya Siru Denatama. Good evening, everyone who is joining us. මුලින්ම මම හිතනවා ඉතාමත්ම වැදගත් අපි ඇයි මේ IMF සමග සාකච්ඡා කරන්න තීරණය කළේ කියන එක පිළිබඳව යම්කිසි පසුබිමක් ඔබට සකසා දෙන්නට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල තමයි ලෝකයේ ස්ටැබිලයිසේෂන් ඒ කියන්නේ මූල්‍ය ප්‍රතිපාදනවල ස්ථාවරත්වය නිර්ණය කරන ආයතනය ලෝක බැංකුව කියලා කියන්නේ ලෝක ආර්ථිකයේ සංවර්ධනය සඳහා කැප වූ ආයතනය. ඉතින් ස්ථායීත්වය සම්බන්ධයෙන් යම් කිසි ප්‍රශ්නයක් මට පැන නගිනවා නම් අනිත් ආයතන අපිත් එක්ක සාකච්ඡා කිරීමට නම් අපි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග සම්බන්ධ වෙන්නට ඕන. ඒතකොට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක IMF ආයතනයත් එක්ක සම්බන්ධ වීම ඉතාමත්ම වැදගත් වන්නේ ඔවුන් සමග සාකච්ඡා කිරීමෙන් පසුව තමයි අපිට සිදුවන්නේ බහුපාර්ශ්වික ආයතන සහ ද්විපාර්ශ්වික රටවල් එක්ක මෙන්ම පොදුවේ මාකට් ක්‍රෙඩිටර්ස් කියලා අපි කියනවා පොදුවේ ලංකාවේ බොන්ඩ් සම්බන්ධයෙන් ආයෝජනය කරන අයගේ විශ්වාසය දිනා ගැනීම සඳහා. ඒ හින්දා තමයි අතිගරු ජනාධිපතිතුමා මුලින්ම තීරණයක් කරලා කිව්වා අපි IMF ආයතනයත් සමග සාකච්ඡාවකට එළඹෙන්නට කැමති ඔවුන් සමග අපි කියනවා normal program එකක්. EFF කියලා කියන්නේ extended fund facility සඳහා සහභාගී වෙ යුතුයි කියලා. ඉතින් මේ සඳහා අපි පළවෙනි පියවර තබලා තියෙනවා. මේ ඊටාත්ම යම් ප්‍රමාණයක කල්ගත වන දුෂ්කර එකත් එක්ක සාකච්ඡා කළ යුතු ක්‍රියාමාර්ගයක්. එහි අපි නිරත වෙලා ඉන්නවා. ඒ කාලය තුල පහුගිය දවස් 4 තුල අපි මම හිතනවා මම ඇතුළු අපේ කණ්ඩායමේ සිටිනවා මහා බැංකුවේ අධිපතිතුමා එහා සමාන්‍ය භාණ්ඩාගාරයේ ලේකම්තුමා මහා බැංකුවේ නිලධාරීන් කිහිප දෙනෙක් සහ අපේ භාණ්ඩාගාරයේ නිලධාරීන් කිහිප දෙනෙක්. ඔවුන් සියලු දෙනා විවිධ ස්තරවලින් විවිධ මට්ටම් වලින් මේ සාකච්ඡාවල එළඹී තිබෙනවා. කොහොමද අපි මේ සාකච්ඡාව සඳහා සම්බන්ධ වෙලා ඉතා ඉක්මනින් යම්කිසි වැඩසටහනකට ඔවුන් සමග එකඟ වන්නේ කියන එක. ඒක ඒ සඳහා අවශ්‍ය වූ යුතු මූලිකව සපුරාලිය යුතු යුතුකම් රාශියක් අපි කළ යුතුව තිබෙනවා. විශේෂයෙන්ම ඔබ දන්නවා ආටිකල් 4 කන්සල්ටේෂන් එකෙන් ඒ කියන්නේ IMF එකේ 4 වන වගන්තිය යටතේ සිදු කරන ලද ඇගයීමට අනුව ලංකාවට සිය ණය මුදල් ගෙවීමේ හැකියාව පිළිබඳව ශක්්‍යතාවය පිළිබඳව හැකියාවක් නැහැ කියලා ඔවුන් යම්කිසි තැනකට ඇවිල්ලා තිබුණා තීන්දුවකට තීරණයකට. එහෙමනම් මුලින්ම ඕනෑම ණය මුදලකට සහභාගී වීම සඳහා හෝ ඕනෑම ණය මුදලක් මුදා හැරීමට පෙර
අප ඔවුන් සමග සාකච්ඡා කරලා තිබෙන ණය මුදල් කොහොමද අපි ගෙවන්නට බලාපොරොත්තු වෙන්නේ ඊට පස්සේ අලුතින් ගෙවිය යුතු ණය මුදල් අලුතින් ලැබෙන ණය මුදල් ගෙවීමට කොහොමද බලාපොරොත්තු වෙන්නේ කියන එක පිළිබඳව සාධනීය එකඟතාවයකට එන්නට ඕන. එම නිසා තමයි අපි ප්‍රථම වතාවට අපි ඉතා ඉක්මනින්ම අපිව තෝරගත්තට පස්සේ පැය 24ක් ඇතුළත ලංකාව සම්බන්ධයෙන් අපේ ණය හිමියන් එක්ක සාකච්ඡා කිරීම සඳහා අපි තීරණය කරා. ඒ ණය හිමියන් එක්ක සාකච්ඡා කරනකොට අපි දැනගෙන හිටියා අපි රටේ සියලුම දෙනාම දැනගන්නට ඕන අපිට ණය ගෙවීමේ හැකියාවක් මේ අවස්ථාවේදී නැහැ විදේශීය ණය. ඒක ඇත්ත කතාව අප්‍රේල් මාසයේ මිලියන ඇමරිකානු ඩොලර් මිලියන 500ක් විතර ගෙවන්න තිබුණා. ජූනි මාසයේ තව ඇමරිකානු ඩොලර් මිලියන 500ක විතර ප්‍රමාණයක් ගෙවන්නට තියෙනවා. ජුලයි මාසයේ බිලියනයක විතර ප්‍රමාණයක් ගෙවන්න තියෙනවා. ඒක ගෙවන්නට බැරි නම් අපි මොකද්ද කරන්නේ? ගෙවන්නට බැරි නම් අපිට తాවකාලිකව ගෙවීම් අත්හිටුවන්න සිදු වෙනවා. ඒ තීරණය අපි ගත්තා. අත්හිටුවීමෙන් මොකද අදහස් කරන්නේ? අපි මුදල් ගෙවන්නේ නැහැ කියලාද? නෑ. අපි ඒකෙන් අදහස් කරන්නේ తాවකාලිකව අපි මුදල් ගෙවීම සඳහා අපිට හැකියාවක් නැහැ, ශක්‍යතාවයක් නැහැ. ඒ වුණාට මුදල් ගෙවීමට අපි බැඳිලා ඉන්නවා. අපිට ඒක ඉදිරියට කරන්න පුළුවන් කියන පණිවිඩය තමයි දෙන්නේ. හැබැයි ඒක කටින් විතරක් කියලා ප්‍රමාණවත් නැහැ. ඒ සම්බන්ධයෙන් වැඩපිළිවෙලක් තියෙන්න ඕන. ඒ වැඩපිළිවෙලේ පළවෙනි අදියර තමයි මූල්‍ය උපදේශකවරු පත් කරගන්න එක සහ නීති උපදේශකවරු පත් කරගන්න එක. ඒ සඳහා අපි දැන් කැඳවලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ දින 10 15 ඇතුළත ඔවුන් පත් කර ගැනීම සඳහා. ඉතින් ඒ අනුව මුලින්ම අපි ණය ගෙවීම සම්බන්ධයෙන් කළ හැකි හා කළ යුතු ක්‍රියාකටිපාටිය පිළිබඳව කටයුතු කරමින් සිටිනවා. අපි මතක තියාගන්නට ඕන මේ අවස්ථාව වන විටත් පහුගිය වසර කිහිපය තුළ ගත්තම අපි විවිධ එක්ක සාකච්ඡා කරාම රටවල් ඉතාම විශාල ප්‍රමාණයක් මේ අර්බුදය පහු කරලා තියෙනවා. මේකෙන් අදහස් කරන්නේ නැහැ සම්පූර්ණ රට විනාශ වෙනවා යනවා කියලා. නමුත් ලංකා ඉතිහාසයේ බරපතලම මූල්‍ය අර්බුදය පිටිපසක් සිටිනවා කියන එක පිළිබඳව ගැටලුවක් නැහැ. ඒ පිළිබඳව බොරු කියලා වැඩකුත් නැහැ. ජනතාව ඇත්ත දැනගත යුතුයි. අපිට බිලියන 51ක එක්ස්ටර්නල් ක්‍රෙඩිට් පිටරට විදේශ ණය ගෙවීම සඳහා අවශ්‍ය වෙලා තියෙනවා. නමුත් ඒක ගෙවීම සඳහා අපිට හැකියාවක් ඇත්තේ නැත්තේ. ඒ සඳහා තියෙන මේ පසුබිම තුල. ඉතින් අපි මේ පිළිබඳව IMF එකට සාකච්ඡා කරන අවස්ථාවේදී උන්ටම සාකච්ඡා කළා කිව්වා. විශේෂයෙන්ම අපි කිව්වා අපිට කාලාන්තරයක් තිස්සේ විවිධ ගැටලු රාශියකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේක හේතු කොටගෙන අපිට සිද්ධ වුණා ණය අත්හිටුවීම සඳහා. විශේෂයෙන්ම 1919 දී සිද්ධ වෙච්ච පාස්කු ප්‍රහාරයෙන් අපේ රටේ ටූරිසම් එකට සිද්ධ වෙච්ච බලපෑම 2021 තුලදී කොවිඩ් අනතුරෙන් සිදු වෙච්ච බලපෑම ඊට පස්සේ ඒකෙන් යන්තම් එළියට එනකොටම සංචාරක ව්‍යාපාරය පිළිබඳව යලි විස ඔසවනකොටම අපිට සිද්ධ වුණා යුක්‍රේනිය සිද්ධ වෙච්ච මේ මහා විනාශය හේතු කොටගෙන ලෝකයේ අපි දන්නවා ඉන්ධන මිල 50%කට වැඩියෙන් ඉහළ ගිහිල්ලා තියෙනවා 34 තිබුණ එක 60ට ගිහිල්ලා 65ට ගිහිල්ලා දැන් 100ක විතර ගිහිල්ලා තියෙනවා සාමාන්‍යයෙන් මාසිකට අපිට ගතවන්නේ ඉන්ධන සඳහා මිලියන ඇමරිකානු ඩොලර් 175-200ක් තිබුණු බිල අද වෙනකොට 400-450ක් දක්වා ඉක්ම වෙලා කියනවා කියන මේ සම්පූර්ණ ක්‍රියාපටිපාටි අපි කියලා දුන්නා ඒත් එක්කම අපි උන් එක්ක පිළිගත්තා අපේ සමහර තීරණ විශේෂයෙන්ම බදු අඩු කිරීම සඳහා ගත්ත තීරණය හේතු කොටගෙන වාර්ෂිකව බිලියන 600ක ප්‍රමාණයක් අපිට 2200 වර්ෂයේදී අහුමි වීමත් IMF එක සමග සාකච්ඡා කිරීම සඳහා කාලය ගත වීමත් අපේ පැත්තෙන් වෙච්ච යම් අඩුපාඩු කියන එක අපි නිවැරදිව පාරදර්ශව අවංකව පිළිගත්තා. ඒ පිළිබඳව ඉතාමත්ම හොඳින් අපිට සවන් දුන්නා. එහෙනම් මම කියන්න තියෙන්නේ මේ වන අවස්ථාව වනකොට අපි IMF ආයතනයේ ප්‍රධානම නිලධාරිනිය වන ප්‍රධාන විධායක නිලධාරිනිය වන මැනේජින් ඩිරෙක්ටර්ත් එක්ක සාකච්ඡා කරලා තිනවා. දෙවනි නිලධාරිනිය එක ගීතා ගෝපිනාත් මහත්මියත් එක්ක සාකච්ඡා කරලා තිනවා. ඔවුන්ගේ විවිධ ස්තරවලත් එක්ක සාකච්ඡා කරලා තිනවා. විවිධ මට්ටම් වලින් අපි මොනවද කරන්න බලාපොරොත්තු වන සංශෝධන කොහොමද අපි අපේ බදු මුදල් නැවත යථා තත්ත්වයට පත් කරලා මේ ගෙවීම් සිදු කිරීම සඳහා කටයුතු කරන්න කියන එක පිළිබඳව සහ අපි විශේෂ උනන්දුවක් දක්වලා මේ වෙනකොට අපේ ක්‍රෙඩිටර්ස්ලා ඒ කියන්නේ අපේ ණය හිමියන් එක්ක සාකච්ඡා කරලා කොහොමද උන්ට ණය ගෙවන්නට කටයුතු කරන්න කියන එක පිළිබඳවත් යම් එකඟතාවයකට එන්නට කටයුතු කරමින් ඉන්නවා. ඉතින් මේ සියලු දේවල් එක රැයකින් එක දවසකින් සතියකින් දෙකකින් කරෙන්නේ නැහැ. නමුත් මේ දක්වා ඔබ සියලු දෙනා දකින්නටි ඒ පිළිබඳව Twitter පණිවිඩ රාශියක් නිකුත් කරලා තිබුණා. උන්ගේ විවිධ අය විශේෂයෙන්ම කළමනාකරන අධ්‍යක්ෂවරිය හා පළවන උපකළමනාකරිය කාර්ය අධ්‍යක්ෂවරිය ඔවුන් දෙදෙනා තමයි IMF ආයතනයේ පළවන හා දෙවන නිලධාරීන්. සියලු දෙනාම ඉතාමත්ම හොඳින් අපිට අහුම්කම් දීලා අපිත් එක්ක සාකච්ඡා කරගෙන යනවා. විවිධ අපි කියනවා official level consultation කියලා. විවිධ නිලධාරී මට්ටමින් consultation
අවම වශයෙන් මේ වනකොට 7-8ක් විතර කරනවා අද දිනක් තිබිලා තියෙනවා මමත් 5කට වැඩි ප්‍රමාණයකට සහභාගී වුණා ඔය අතර අපි වුන්ට අපෙන් කළ හැකි දේවල් ප්‍රකාශ කර තියෙනවා ඒ අතරතුර අපිට පේන දෙයක් තමයි මේ IMF සාකච්ඡාව තීරණාත්මක තැනකට ඇවිල්ලා යම් ප්‍රමාණයක් මුදල් අපිට ලබා දීම සඳහා අපි සියලු දෙනාම බලාපොරොත්තු වුණ ආකාරයට යම් කාලයක් ගත වෙනවා. ඕනාපු විලායට මුදල් දෙන්නේ නැහැ. මුලින්ම ශක්්‍යතාවය පිළිබඳ අටයුතු කරනවා. එම නිසා ඒ අතරතුර අපි මොනවද කරන්න කියන එක තමයි මම හිතන්නේ රටවැසියට තියෙන ලොකුම ප්‍රශ්නය. ඒ අනුව අපි ලෝක බැංකුවත් එක්ක සාකච්ඡා කරා. ලෝක බැංකුවත් එක්ක සාකච්ඡා කරලා ඊටම හොඳින් සාකච්ඡා සිද්ධ වුණා. ඔවුන් අපිට එකඟ වෙලා තියෙනවා ඊයේ දවස වෙනකොට ඇමරිකානු ඩොලර් මිලියන 300ක් 600ක් අතර ලබන සතියේ දෙකේ සිට 6 දක්වා සති දෙකයි සහ මාස 4ක් අතර කාලය තුලදී ලංකාවට නිකුත් කිරීම සඳහා එය කෙලින්ම ඍජුව පීඩිත පන්තියේ විශේෂයෙන්ම දරිද්‍රතාවයෙන් පෙළෙන සහ වඩාම පීඩාවට පත්වෙච්ච ජනතාව වෙත සහන ලබා දීම සඳහා විශේෂයෙන්ම සෞඛ්‍ය සහන බෙහෙත් ඊට ඇරුණාම ඔවුන්ට යම් කිසි ප්‍රමාණයකින් මුදල් ආධාර කළ හැකිද සහ කැමබීම සහ ෆර්ටිලයිසර් සඳහා අපි සාකච්ඡා කරගෙන ඉන්නවා ඒෂියන් බැංක් එකත් එක්ක ADB එකත් එක්ක අපි සාකච්ඡා කරා ඔවුනුත් ඒ සම්බන්ධයෙන් කටයුතු කරගෙන ඉන්නවා විශේෂයෙන්ම හොඳම දේ තමයි අපිට කියන්න තියෙන්නේ ඉන්දියාවත් එක්ක තිබුණු සාකච්ඡා ඉතාමත්ම සාර්ථකයි. ඉන්දියාව අපි නිල මට්ටමින් ඉන්දියාවේ ගරු මුදල් අමාත්‍යතුමිය සමග සාකච්ඡාවේදී මිලියන 500ක තවදුරටත් අපිට ඇමරිකානු ඩොලර් මිලියන 500ක් දක්වා වූ ඉන්ධන මිලදී ගැනීම සඳහා යම්කිසි පහසුකමක් සලසා දීමට උත්සාහ කළා තියෙනවා. ඒ අරුණාම දැනට බිලියනයක් සඳහා අපිට අනිකුත් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඇතුළු බාණ්ඩානයනය කිරීම සඳහා ඉල්ලීමක් කරලා තියෙනවා. එය තවදුරටත් ඒක ඉවර වුණාම තවත් බිලියනයක් ලබා දීම සඳහා අපි කරන ඉල්ලීමත් වුණ ඉතාමත් හොඳින් සලකාගෙන යනවා. මම හිතනවා ඕන එක ලබා දෙනවා කියලා. ඔක්කොටම වැඩි අපිට වැදගත්ම දේ තමයි Asian Clearing Union කියන ACU කියලා කියනවා. කියන්නේ හැම මාස දෙකකට පස්සෙම ලංකාව කලාපයෙන් ගන්න LC වලට අදාළ මුදල් නැවත ගෙවීම සඳහා කාලය අවශ්‍යයි. එය දැනටමත් අපිට ගෙවන්න තියෙනවා ඇමරිකානු ඩොලර් 1.4 බිලියන් විතර. ඒ සඳහා ජනවාරි මාසයේ දක්වා කාලය ලබා දීම සඳහා ඉන්දියාව මාස දෙකෙන් දෙකට උදව් කරනවා කියලා අපිට යම්කිසි නිල මට්ටමින් පොරොන්දුවක් වෙලා තියෙනවා. ඒ අනුව ඉන්දියාව විසින් අපිට ලබා දෙන ආධාරවල විශාල ප්‍රමාණයක් අපිට තිබෙනවා. ක්‍රිටිකාලීන බ්‍රිජ් ෆයිනෑන්සිං හැටියට. ඒකෝ ඉන්දියාවෙන් එක ලැබෙනවා, වර්ල්ඩ් බැංක් එකෙන් ලැබෙනවා, ADB එකෙන් ලැබෙනවා. අපිට IMF එකෙන් යම්කිසි ප්‍රෝග්‍රෑම් එකකට එකඟවීම සඳහා අපි ඉන්නේ තාම මූලික සාකච්ඡා මට්ටමින්. ඒක අපි අනිවාර්යයෙන්ම දැනගෙන හිටියා. නමුත් මේක අද ආරම්භ කරපු මේ ගිය සතියේ ආරම්භ කරපු එක ඉතා හොඳයි. නැත්තම් කවදා ආරම්භ කරනවද? එදා ඉඳලා ඉස්සරහට මේ ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක මේ දක්වා ඉතාමත්ම සාර්ථකව ඒ සාකච්ඡා කරගෙන යනවා. අපේ බලාපොරොත්තුව හැකි ඉක්මනින් ඔවුන් සමග යම්කිසි එකඟතාවයකට එන්න. ඔවුන් සමග එකඟතාවයකට ඒම සඳහා වැදගත්ම දේ තමයි ණය හිමියන් සමග එකඟතාවයකට එන්න. ණය හිමියෝ අපිට වර්ග තුන් ගොල්ලක් ඉන්නවා. අපි කියනවා මල්ටිලැටරල්ස් කියලා. ඒ කියන්නේ බහු වාර්ගික සංගම් ADB එක IMF එක ලෝක බැංකුව වගේ ඒවා ප්‍රතිව්‍යුහගත කරන්නට අපිට හැකියාවක් නැහැ. ඒ අරුණාම අපිට තියෙනවා ද්විපාර්ශ්වික බයිලැටරල්ස් කියලා කියනවා. ඉන්දියාවත් එක්ක පැරිස් ක්ලබ් එක්ක ජපානෙත් එක්ක චීනෙත් එක්ක උන්නක් අපි වෙනම සාකච්ඡා කරන්න ඕනේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳව. ඒ අරුණාම අපිට තියෙනවා බොන්ඩ් හෝල්ඩර්ස්ලත් එක්ක අපිට කියනවා ISB කියලා. ඒ කියන්නේ සොවරින් බොන්ඩ්ස් කියලා. ඒ කියන්නේ ලංකාවේ බොන්ඩ්ස් වල ආයෝජනය කරපු ආයෝජකත් එක්ක සාකච්ඡා කරන්න. මේ සම්බන්ධයෙන් අපි කටයුතු කරගෙන යනවා. ඒ සාකච්ඡාවල තීරණාත්මක තීරණය අනුව තමයි අපිට හැකි ඉක්මනින් මේ සඳහා එකඟ වෙන්නට සිද්ධ වෙන්නේ. ඒ හින්දා මම හිතනවා මේ අවස්ථාවේදී තාමත්ම වැදගත් වන්නේ සියලු දෙනාම දන්නවා කෙටි කාලීනව කොහොමද අපි රටේ ජනතාවට අවශ්‍ය සහන ලබා දෙන්නේ. ඔවුන්ට අවශ්‍ය ඉන්ධන ටික ඔවුන්ට අවශ්‍ය ගෑස් ටික ඔවුන්ට අවශ්‍ය ඉලෙක්ට්‍රිසිටි ටික ලබා ගැනීම සඳහා කටයුතු කරන්නේ කොහොමද? මධ්‍යකාලීනව කොහොමද අපි බ්‍රිජ් ෆයිනෑන්ස් එකක් ලබා ගන්නේ? දීර්ඝකාලීනව අපි කොහොමද අවුරුද්දක් විතර යනකොට නැවත වතාවක් රට සංවර්ධනයේ පැත්තට යොමු කරන්න කියන පුළුල් කොටස ඇතුළත තමයි අපි සාකච්ඡා කරන්නේ. ඒ අතරතුරදී මට හැකියාව ලැබුණා UNDP ආයතනයත් එක්ක
එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සංවර්ධන අරමුණුත් එක්ක සාකච්ඡා කරන්න උණුත් එකඟ වෙලා තියෙනවා අපිට උදව් කිරීම සඳහා ඇමරිකාවේ විදේශ අමාත්‍යාංශය සහ ඇමරිකාවේ ආර්ථික අමාත්‍යාංශය යන ආයතනවත් නිලධාරීනුත් මුණ ගැසුණා. මේ දක්වා ඒ සියලු සාකච්ඡා බොහෝ දුරට හොඳින් අපි බලාපොරොත්තු වුණු ආකාරයට සිදු වෙගෙන යනවා. නමුත් IMF ආයතනයෙන් යම් කිසි එකඟතාවයක් ඇති කර ගැනීම සඳහා යම් ප්‍රමාණයක කාලයක් ගත වෙනවා. ඒක ඕනෑම ප්‍රෝග්‍රෑම් එකක් සම්බන්ධයෙන් එහෙම තමයි ඒක අපි දැනගෙන හිටියා. ඒ සඳහා තමයි අපි ඉක්මන් කරලා මේ වැඩේ කරන්නට උත්සාහ කරන්නේ. මේක තමයි අද තියෙන තත්ත්වය. හරි බොහොම ස්තුතියි ඇමතුමනි. මම හිතන්නේ මාධ්‍යවේදීන් කීප දෙනෙක් ප්‍රශ්න අහන්න බලාපොරොත්තු වෙන්න ඉන්න ඔබතුමාගේ මම මුලින්ම කැමති අසංකතපත්තුර අවස්ථාව ලබා දෙන්න මුලින්ම මේ ඔබතුමාගේ ප්‍රශ්න අහන්න. සබ්බ ඇමතුමනි, දැන් ඔබතුමා පැහැදිලිව සඳහන් කරා මේ රජයේ වැරදි ප්‍රතිපත්ති වැරදි තීන්දුව නිසා තමයි මේ අර්බුදය නිර්මාණය වුණේ කියලා. මේකට ජනාධිපතිතුමා ඇතුළු සියලුම කැබිනට් මණ්ඩලය වගේ කිය යුතුයි. ඔබ ඒක සඳහන් කරා IMF ටත් නිහතමානීව ඒ සම්බන්ධයෙන් පිළිගත්තා ප්‍රකාශ කරා කියලා. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි ඇමතුමනි, දැවැන්ත අර්බුදයක් රට තුළ නිර්මාණය වෙලා තියෙනවා. විදුලි අර්බුදය. ඖෂධ. දැන් මේක ශනිකව ලබාගත යුතුයි. නමුත් ඔබ සඳහන් කරන ආකාරයට මේක ඉතා ඉක්මනින් නොලැබෙන පාටක් තමයි අපිට පෙන්눔 කරන්නේ. නමුත් IMF එකගේ මේ ආධාර දෙනවා නම් ස්ථාවර රජයක් නැතුව අපිට වුන් ආධාර දෙයිද? ඒ වගේම අපිට ඇසුණ ආරංචි මාර්ග වලින් සඳහන් වුණා IMF එකෙන් ඔබතුමාලා ආධාර ඉල්ලනකොට ඕන් අපකරයක් තියන්න කියනවා. ඒ අපකරයට ඉන්දියන් රජය ඉදිරිපත් වෙන්නේ කුමන පදනමකින්ද? නිකන්ද? හරි. ඒක සම්පූර්ණයෙන්ම ඔබ කියන කතාපත්ත බොරුවක්. ඒක අසත්‍යයක්. පැහැදිලිද එමෙතුමනි? ඔව් මට පැහැදිලි. ඔබ අවසාන වශයෙන් කියපු කතාව සම්පූර්ණ අසත්‍යයක්. ඔව් දැන් අපට ඉන්දියන් රජය ඉදිරිපත් වෙනවා දැන් අපකරයක් තියන්න. නෑ මට ඇහුණා ඔබේ කතාව. ඒක සම්පූර්ණ අසත්‍යයක් හා ප්‍රබන්ධයක්. මට හරිම පිළිකුලක් තියෙන්නේ මේ රටේ ඔබ ඇවිල්ලා බලන්නට ඕන පිට රැටියන්ට තියෙන අවශ්‍යතාවය. ලෝක බැංකුවට, IMF එක ආයතනයට, UNDP එකට තියෙන ඕනකම අවශ්‍යතාවය ලී බුකයිට්ට මේ රට බේරගන්න. හැබැයි මේ වෙලාවේ අපේ රටේ කරන්නේ මේ කකුලෙන් අදින එක. දේශපාලනය කරන එක. මේකට අපිව අප්‍රසාදයට ලක් කරන එක. ඒකද මේ වෙලාවේ විය යුත්තේ. මේ වෙලාවේ අපි සියලු දෙනාම එකතු වෙලා මේ රටේ වැටලා තියෙන අර්බුදයෙන් ගොඩ ගැනීම සඳහා කටයුතු කළ යුතුයි කියන එක තමයි මම විශ්වාස කරන්නේ. මේක එක්කෙනෙකුට විතරක් ඇඟිල්ල දික් කරන්නට එපා. 2015 සිට 19 කාලය තුලදී ISB එකෙන් බිලියන 15ක් අරන් තියෙනවා. 2015 දී තිබුණු රිසර්ව්ස් බිලියන 8 වෙනකන් අඩු වෙලා තියෙනවා. මේක අවුරුදු 70ක අපි තිරසාර නැතුව ඒ වෙලාවට ජනප්‍රිය මාතෘකා පිටිපස්සේ ගිහිල්ලා මිනිස්සුන්ට කිසිම අවබෝධයකින් තුරුව දේශපාලන අරමුණින් ලබාගත් සුබසාධන ප්‍රතිඵලවල අවසාන ඵලය තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. පහුගිය ආණ්ඩුවේ තුලත් මම කියපු ආකාරයට අපේ ආණ්ඩුවේ යම් යම් තීන්දුව తీරන මීට ඉස්සෙල්ලා ගන්න තිබුණා. ඒක කතා දෙකක් නෑ. ඒකෙන් අදහස් කරන්නේ නෑ ඒක විතරයි මේකට බලපෑව කියන එක. සත්‍ය කතාව තමයි අවුරුදු 70ක් තුලම අපි ක්‍රෙඩිට් කාඩ් එකක් යූස් කරලා අපිට ජීවත් වෙන්නට වඩා වැඩි ප්‍රමාණයකින් අපි ජීවත් වෙලා තියෙනවා. මේ අන්තිම අවස්ථාවේදී අර මුදල් ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා. මේකට අපේ ඩොලරය අවපාතනය වීම මේ කොවිඩ් ප්‍රශ්නයෙන් ලංකාවට සිද්ධ වෙච්ච පාඩුව සහ යුක්‍රේනයේ සිද්ධ වෙච්ච දේවල් බලපෑම් වලට ලක් වෙලා අවසාන වශයෙන් අපි මේ තැනට ඇවිල්ලා තියෙනවා. ඔබ බලන්නට ඕන 2018 වර්ෂයේදී අපට ෆොරින් කරන්සි බිලියන 4.4ක් ලැබුණා ටූරිසම් වලින්. ඒක ගිය අවුරුද්දේ මිලියන 200ට බැස්සා. ඒකට අවුරුදු 2-3ට බිලියන 10ක විතර අඩුපාඩුවක් අපිට සිද්ධ වෙන්නට ඇති. අපි සාමාන්‍යයෙන් ගෙව්වේ ඩොලර් 37 සිට 50 දක්වා වූ ප්‍රමාණයක් තමයි ෆුවල් සඳහා. අද අපි ගෙවනවා 100ක්. ඒක කියන්නේ ඩබල් වෙලා තියෙනවා අපේ මේක. ඒ හින්දා මේක දේශපාලනය කරන වෙලාවක් නෙවෙයි. මම මේ ඇවිල්ලා තියෙන්නේ දේශපාලනය කරන්න නෙවෙයි. මට වටින්නේ මගේ චරිතයවත් එහෙම නැත්නම් මේ අවස්ථාවේදී අපේ දේශපාලන පක්ෂයවත් නෙවෙයි. මේ රට ආරක්ෂා කරගන්න ඕනේ. අපේ බැංකින් සිස්ටම් එක ආරක්ෂා කරගන්න ඕනේ. අපේ ක්ලියරන්ස් සිස්ටම් එක ආරක්ෂා කරගන්න ඕනේ. මේ දේශපාලනය කරන වෙලාවක් නෙවෙයි. කරුණාකරලා මම ඉතා ගෞරවයෙන් ඉල්ලා සිටින්නේ මේ බොරු කියන්නට එපා.
කොහෙද ඉල්ලලා තියෙන්නේ IMF එකෙන් ගැරන්ටියක් දෙන්න කියලා ඉන්දියාවට? එහෙම ඉල්ලනවද? එහෙම කවුරුවක්වත් ඉල්ලලා නැහැ. මේ අසීරු අවස්ථාවේ ඉන්දියාවේ අපිට උදව් කිරීම සඳහා පැමිණලා තියෙනවා. ඔවුන් අප්‍රසාදයට බොරුවට ලක් කරන්නට එපා. ඒ හින්දා මම හිතනවා මේ එකිනෙකාට ඇඟිල්ල දික් කරගෙන ඔබයි වැඩියෙන් වග කියන්න ඕන, මමයි වැඩියෙන් වග කියන්න ඕන කියන අවස්ථාවක් නෙවෙයි. මේ අපි සියලු දෙනාම එකතු වෙලා මේ රටක ආරක්ෂා කරන්නට ඕන. අපි ඊ타ත්ම අසීරු අවස්ථාවක ඉන්නේ. අපි මුහුද මැද අපේ නැව කුණාටුවකට අහු වෙලා. ඔබ ඒ නැවේ කැප්ටන් එක්ක තරහයි නම් නැව ගිලා බස්සන්න උත්සාහ කරන්න එපා. අපිත් ගිලෙනවා. හෙමීට මේ නැව ගොඩබිමට අරගෙන යන්නට ඕන. ඊට පස්සේ කැප්ටන් එක්ක තියෙන දේවල් විසඳ ගන්නට ඕන. මම මේ අවස්ථාවේදී කල්පනා කරන්නේ ඒ විදිහට. මේක තාමත්ම අසීරුයි අපිට. අපි දන්නවා. නමුත් එක දවසක් අපි ප්‍රමාද කරනවා කියලා කියන්නේ රට තව දුරටත් ප්‍රපාතයට යන එක. ඒ හින්දා මේ ප්‍රබන්ධ කියන්න එපා. බොරු දේවල් ගොතන්න එපා. කවුරුවක්වත් අපෙන් කිසිම ගැරන්ටි එකක් ඉල්ලලා නැහැ. නමුත් IMF එක හරහා වැඩ කිරීම සඳහා යම් වැඩපිළිවෙලක් තියෙනවා. ඔබ හරි. මේ debt sustainability DSI කියලා තියෙනවා. DSA debt sustainability analysis. ඒ කියන්නේ අපි මේ ගන්න මුදල් නැවත ගෙවන්නේ කොහොමද කියන එක පිළිබඳව සාමාන්‍ය බැංකුවක් කරන ආකාරයට රීස්ට්‍රක්චරින් එකක්. සිංහලෙන් කියනවා ණය ප්‍රතිව්‍යුහගත කිරීමක් සඳහා කටයුතු කරමින් ඉන්නවා. ඉතින් අපි ඒක සම්බන්ධයෙන් දැඩිව මැදිහත් වෙලා ලෝකයේ තියෙන හොඳම උපදේශකවරුත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරගෙන ඉන්නවා. අපිට ඊටාම් මම කියන්නට ඕන මම යන තැන්වල World Bank එකට ගියත් IMF එකට ගියත් මිනිස්සු කියන්නේ ශාන්ත දේවරාජන් මහාචාර්යතුමා ඔබතුමාගේ රටේ මගේ ගුරුතුමා එතුමා පූර්ණ කාලීනව වැඩ කරනවා කියලා මිනිස්සු කියනවා. එතකොට මේ වෙලාවේදී ආනන්ද කුමාරස්වාමි මැතිතුමා මේ ඉන්ද්‍රජිත් කුමාරස්වාමි මැතිතුමා එහා සමානවම ශාමිනී කුරේ මහත්මිය උන්ට විශාල ගෞරවයක් මේ ප්‍රජාව තුළ තියෙනවා. උන් සියලු දෙනාම අපිත් එක්ක පූර්ණ කාලීනව වැඩ කරනවා. ඔවුන් මේ අවස්ථාවේදී ජාති ආගම් කුල මේල ભેද බලන්නේ නැහැ. උන් උත්සාහ කරන්නේ මේ රට මේ වැටී තියෙන ප්‍රපාතයෙන් ගොඩනගන්න රටක් අවශ්‍යයි. සටන් කරන්නත් දේශපාලනය කරන්නත් ආය අහන්නත්. නැත්තම් වෙන්නේ ලැබෙනේට වෙච්ච දේ. ඒ හින්දා මම ඉතා ගෞරවයෙන් කියනවා වැරදි තොරතුරු දෙන්නට එපා. රට අපකීර්තියට පත් කරන්න එපා. මාව අපකීර්තියට පත් කරාට කමක් නැහැ. මගේ රජයේ නායකයෝ අපකීර්තියට පත් කරාට කමක් නැහැ. පොදුවේ රජයේ හැටියට ගොතන ලද බොරු කියන්න එපා. හරි එමෙතුමනි බොහොම ස්තුතියි. මම ඊළඟ අවස්ථාව ලබා දෙනවා අතුල ඇතුළත් මුදලි මහත්මයාට. අතුල එමෙතුමනි මම අතුල ඇතුළත් මුදලි ලංකා e-news වෙබ් අඩවියෙන් දැනට එක විකල්ප යෝජනා තියෙනවා. IMF එකට යනවා. IMF එකෙන් අපිට ණය මුදලක් හෝ යම් කිසි සානාධාර ලැබෙයි කියලා අපේ බලාපොරොත්තුවක් තිබෙනවා. අපි ඒක අනාගතයේ ලැබෙන දෙයක්. කෙටි කාලීනව දැන් මේ රට තුල ඇති වෙලා තියෙන ව්‍යසනය මිනිසුන්ට බෙහෙත් නැහැ, මිනිසුන්ට තෙල් ටික නැහැ, පෙට්‍රල් ඩීසල් නැහැ, විදුලි බලය නැහැ. මේ සඳහා ගත හැකි ක්‍රියාමාර්ග ගැන ඔබතුමාලා ෂණික ක්‍රියාමාර්ග ගැන ඇති ක්‍රියාමාර්ග මොනවාද? බොහොම ස්තුතියි. ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක්. ඔබතුමා එක නිවැරදි ලෙස හඳුනගෙන තියෙනවා. IMF එකත් එක්ක සාකච්ඡා කරලා ප්‍රෝග්‍රෑම් එකට ඇතුළත් වීම සඳහා යම් කිසි කාලයක් මවත වෙනවා. කෙටි කාලීනව ඔබ අහපු ප්‍රශ්නයට ඉතාමත්ම වැදගත් උත්තරය තමයි ඉන්දියාවත් එක්ක අපි තියෙන මිලියන 500ක් දක්වා වූ ෆුවල් සඳහා තියෙන ක්‍රෙඩිට් ලයින් එක තව මිලියන 500ක් දක්වා වැඩි කිරීමට කටයුතු කරගෙන යනවා. ඉන්දියාවත් එක්ක ආනයනය කරන ක්‍රෙඩිට් ලයින් එක දැන් බිලියනයක් අපිට තියෙනවා. ඒකෙන් මිලියන 200ක් විතර තමයි යූස් කරලා තියෙන්නේ. ඒක තව බිලියනයකින් වැඩි කිරීම සඳහා උත්සාහ කරනවා. ACU payment අපිට අපි දන්නවා Asian Clearing Union කියන එක. ඒ කියන්නේ ලංකාව අනිත් රටවල් වලට බැංකු වලින් ගෙවිය යුතු මුදල අපි එකතු කරලා ගෙවන්න ඕන මාස දෙකකට සැරයක්. ඒක ගෙවීම සඳහා අපි කාලය ඉල්ලලා තියෙනවා. එතකොට මේ මුදල් ටික අපිට අවශ්‍ය දේවල් ආයෝජනය කිරීම සඳහා ආනයනය කිරීම සඳහා උපයෝගී කරගන්න පුළුවන්. ඒ පැත්තෙන් අපි යම් කිසි ස්ථාවර තත්වයක් ගොඩනගන්න උත්සාහ කරගෙන යනවා. ඒ අරුණාම මම ඔබතුමාට කියපු ආකාරයටම මුලින් විස්තර කරපු ආකාරයට අපි උත්සාහ කරනවා සහ එකඟ වෙලා තියෙනවා ලෝක බැංකුව වහාම සම්බන්ධ වෙලා ඉදිරි සති 3 සිට මාස 6ක කාලයක් තුලදී මිලියන ඇමරිකානු මිලියන 300ක් හා 600 දක්වා වූ මුදල් යොදවා ගන්න. ඒක ප්‍රධාන වශයෙන් අපි උත්සාහ කරන්නේ WHO එක හරහා
බෙහෙත් වලට යොදා ගැනීම සඳහා cooking gas ඒ කියන්නේ gas ගෙන්වා ගැනීම සඳහා ඒත් එක්කම අපේ ඊළඟ කන්නයට අවශ්‍ය පොහොර ටික ලබා ගැනීම සඳහා සහ දරිද්‍රතාවයෙන් පීඩා විඳින ජනතාවගේ යම්කිසි මුදල් සහනාධාරයක් ලබා දීම සඳහා ඔවුන්ට එදිනෙදා ජීවත් වීම සඳහා UNDP එක හරහත් ඒ වැඩ ටික කරගන්න උත්සාහ කරනවා. ඒ ඇරුණාම මැතුමනි අපි උත්සාහ කරන්නේ ලංකාවත් එක්ක වැඩ කරන UNDP ආයතනය, World Bank එක, ADB එකේ ඔවුන්ගේ පෝර්ට්ෆෝලියෝස් තියෙනවා බිලියන 3ක් විතර වටින. එතකොට ඒක ඉක්මන් කරගන්නේ කොහොමද? කොහොමද ඒක ලංකාවට ගෙන්න ගන්නේ? ඒ ඩොලර්ස් ටික කොහොමද ලංකාවට ගේන්නේ කියන එක සහ යම් යම් ශ්‍රේෂ්ඨ තියෙනවා. අපිට ඉතාමත්ම හොඳින් ආයෝජනය කැඳව ගන්න පුළුවන්. විශේෂයෙන්ම අපි කියනවා සස්ටේනබල් එනර්ජි කියන එක. තිරසාර විදුලි බලය සඳහා වූ සුළං බලය සහ සූර්ය බලය. ඉතින් ඒකට ආයෝජන ගැනීම සඳහා. එතකොට අපේ කෙටිකාලීනව ඒ ටික තමයි අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ADB එක, World Bank එක, Indian Credit Line එක හරහා. සහ අපේ ඊළඟ බලාපොරොත්තුව තමයි මේක තවදුරටත් විසඳ ගන්න නම් තව මාස 9ක් 12ක් විතර කාලයක් අපිට අමාරුවක් තියෙනවා. ඒ කාලය තුල අපි උත්සාහ කරනවා අපිට අවශ්‍යයි යම් කිසි ප්‍රමාණයකින් ලංකාවේ සෙන්ට්‍රල් බැංකුව වෙත ඇමරිකානු ඩොලර් වලින් ආයෝජනයක් එන්නට ඕන. ඒ අනුව මේ අවස්ථාවේදී මට කියන්න බෑ රටවල් කීපයක් එක්ක අපි සාකච්ඡා කරගෙන ඉන්නවා හැකි ඉක්මනින් එම මුදල් ලබා ගැනීම සඳහා. ඒක සාර්ථක වෙලා මේ රටේ මහ බැංකුවට ඇමරිකානු ඩොලර් බිලියනයක් හා දෙකක් අතර ආයෝජනයක් ආවොත් මම හිතනවා අපිට පුළුවන් වෙයි කියලා මේ ඩොලර් එකේ අවපාතනය රෙස් කරගන්න ඒත් එක්ක රුපියල ස්ථායීත්වයට පත් කරන්න. එතන මම තාමත්ම ගෞරවයෙන් ඉල්ලා සිටින්නේ මේ වෙලාවේදී ඔබේ දේශපාලන අරමුණු ඕන වෙනුවෙන් දෙයක් කරන්න, ඕන විවේචනයක් කරන්න. නමුත් අපි කොහොම හරි මේ රටේ අපේ ආයතන ටික, අපේ මහ බැංකුව, අපේ බැංකු පද්ධතිය ස්ථායීර කරලා ඒවා ආරක්ෂා කරගන්නට ඕන, ඒවා රැක ගන්නට ඕන. ඒවා කඩා වැටුණොත් මම හිතන්නවා මම ඒ ගැන කතා කරන්න කැමති නෑ. ඉතාමත්ම භයානක. මම අද ලංකා කොළඹ මෙහි ඉන්නකොට මට හම්බ වුණා ලෙබනනේ කටයුතු කරන ලෝක බැංකුවේ ගිහිලා නිලධාරණියක්. එතුමිය කිව්වා මේ ඊළඟ ස්ථාවරයට ගිහිල්ලා බැංකු පද්ධතිය කඩා වැටුනම මේ රටේ සිද්ධ වෙච්ච දේවල් ඒගොල්ලගේ තාත්තා ඇයගේ පියාට ඇමරිකානු ඩොලර් මිලියන 300ක් තිබුණයි වටින ඇමරිකානු ඩොලර් ලක්ෂ 3ක් වටින මුදල් තිබුණයි කියලා බැංකුවේ හොඳට ජීවත් වෙනයි කියලා කිව්වා විශ්‍රාම සුවයෙන්. එක දවසින් දෙකෙන් තුනෙන් එක කඩා වැටුණයි කියලා කිව්වා ඇමරිකානු ඩොලර් 50000ක් වටිනාකමට අඩු වුණයි කියලා කිව්වා. ඒ කියන්නේ වටිනාකම 6න් 1 ගුණයකට වැටුණයි කියලා කිව්වා. ඒ හින්දා ඉතාමත්ම වැදගත් මම කියන්නේ අපි කරන ඕන දෙයක් කරන්න අපේ ආයතන ටික ආරක්ෂා කරගන්න. මම ඇවිල්ලා තියෙන්නේ ඒ හින්දා අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ හැම දෙයකින්ම පුළුවන් දුරට අපිට අවශ්‍ය මේ විදේශ මුදල් ටික ලංකාවට ගෙන්වා ගැනීම සඳහා උදව් කරන්න. ඒ උදව් කරන්නේ පුද්ගලයෙකුටවත් පක්ෂයකටවත් නෙවෙයි. ඒ උදව් කරන්නේ ඔබේ රට බේරා ගැනීම සඳහා සහ ඔබේ රටේ ආයතන institutions ටික ආරක්ෂා කර ගැනීම සඳහා. Thank you so much, Honorable Ali Sabri. Just one more question, sir. You mentioned all the lines of credit that are coming through and the plan for the short and the medium term. How do you differentiate this against the rapid financing instrument that you made mention of? Are we getting a specific financial instrument from the IMF, or is the debt restructuring that what India is doing on our behalf, is that what you're going to consider the rapid financing instrument? How do you differentiate between the two? What is the answer there? Yeah, that's a very important and good question. We have 3 strategies immediately to get emergency funding. Second is to get some bridge financing. Thirdly, go back to the growth trajectory. That's the plan. So emergency funding, as I told earlier, there are few fold. India is one of them. So we are also talking to China and Japan. We are also talking to World Bank and ADB. And RFI is a special instrument that is from IMF. We have not come here to ask for an RFI specifically. We came here to get into a program called EFF. But in the meantime, we also mentioned the RFI. But as you know, probably you are well informed, you know
any release of funds from IMF is preconditioned to the fact that debt need to be sustainable. So in order to do that, we need to talk to the creditors, convince them we are serious in repaying and getting into some sort of an agreement. So we are working overtime. Talk to the creditors, try to get into a debt agreement. In the meantime, staff level consultations in terms of fiscal reforms, in terms of institutional reforms, in terms of tax reforms. So when all these things go somewhere down the line, we should get some sort of support. But as of now, immediately, no IMF will not release an RFI overnight. It takes time, and it all depends on the progress. So hopefully, we will see some sort of a progress somewhere down the line. It all depends on how quickly or efficiently we are going to negotiate with our creditors, get into a debt restructuring program, how serious we are on tax reforms and the other reforms, because right now we get just 8.6% of our GDP as revenue in order to run a country. No country can be run with 8.6% of revenue. So you need to go there to 13 to 14%. Otherwise, the inevitable fall is there. So it's important, as we have taken over, both myself, the governor, and the state, being very honest with anyone whom we are talking to, whether it's the public, whether it's the IMF, whether it's the bilateral partners. So honesty is the best policy, and or truth and absolute truth. So RFI may not come immediately, but RFI, we were not totally anyway dependent on the IMF, but we have been talking to World Bank. Response has been very good. ADB response has been good. India had been extremely forthcoming. I'm sure China and Japan also will help us. And we have other few options, which everything I can't divulge. We understand as much as you that right now what is important is to look after our people and restore their supply lines. And they don't deserve the kind of hardship they undergo. We all understand. It's heartbreaking for us to say that. And we have come here to find a solution to that. And again, I must apologize that we have to put them through these hardships. It's not only our problem. This has been an accumulation of the problems of the policies what successive governments in this country have done. Thank you, Honourable Minister. ලහිරු ඔබට අවස්ථාව. ඉතින් කැටියෙන් යොමු කරන්න ලහිරු ඔබේ ප්‍රශ්නය මේ කාල වේලාව යන නිසා. Yeah. So the Chinese have announced that they will provide emergency humanitarian assistance to Sri Lanka. The envoy in Sri Lanka has visited, and they've met with the foreign minister, and also the Chinese premier have had a phone call with Prime Minister Mahinda Rajapaksa as well. So what sort of financial aid do you expect from the People's Republic of China? And have there been any progress on negotiating the debt restructuring with the Chinese government, with the Chinese? Yeah. I think you have almost 3 questions in that. Number one is what they have announced has already been announced in terms up to about 2 million and the Chinese currency kind of a support, 200 million. So that will come immediately and rapidly. And number 2 is we are also negotiating with them some sort of a cash infusion and a further facility that is in serious stages. Hopefully that will work out. Thirdly, no, we haven't in detail started talking to them as far as the debt restructuring is concerned. One good thing is yesterday they agreed with Zambia along with all the others for them also to consider as a group and discuss. So what is important as far as debt restructuring is concerned, a lot of people are asking is there has to be transparency, uniformity, and no preferential treatment. So we need to talk to all of them, and I'm sure they will understand. Particularly, we should not be too pessimistic and give hopelessness to the public, because if that is the case, India is not going to put so much of money. India is investing $1 billion on emergency, the food and other medical items, and another
2 to 2.5 billion worth of deferment of SDU payment. So that means more than our people, they must be confident that Sri Lanka will pull through. And I'm also confident. Of course, it's going to get worse before it gets better. But if you work hard, if you be realistic, if you learn lessons from what India went through in early 90s and South Korea went through and what Thailand went through, Malaysia went through, I'm very confident. Even though it's going to be a painful few years, we can come back and come back strongly by getting proper structural reforms which is required for us to become a strong nation, which need not to go back to IMF ever. So it is a moment for us to seize. I hope that Sri Lankans, irrespective of party politics, irrespective of our difference, irrespective of our hate against each other amongst politicians, will seize this opportunity and meet the reality test. Thanks, Honorable Minister. Next opportunity, Prasad Donangodage. Prasad, you can ask the question. Prasad, you can unmute and ask the question. If you are getting late, අපිට පුළුවන් යන්න ශාම් ඔබට පුළුවන් ඔබගේ ප්‍රශ්නය යොමු කරන්න. ගරු ඇමතුමනි, ඔබතුමා ප්‍රකාශ කරා අර බ්‍රිජිං ෆයිනෑන්ස් කියන කාරණය අපිට ප්‍රකාශ කරන්න පුළුවන්ද? ඔබතුමාට කියන්න පුළුවන්ද කොච්චර මුදල් ප්‍රමාණයක් අවශ්‍ය වෙනවද අර IMF එකෙන් යම්කිසි මුදල් ප්‍රමාණයක් ලැබෙනකන් කාලයක් ගත වෙනවා? එතකොට ඔබතුමා නොයෙකුත් ඉන්දියාව, චීනය, වර්ල්ඩ් බැංක් සඳහන් කළා. නමුත් බ්‍රිජිං ෆයිනෑන්ස් සඳහා නිශ්චිතව අපිට කොපමණ පමණ මුදලක් අවශ්‍ය වෙයිද? ඒවා සොයාගන්න මෙන්න මේ ක්‍රමවේදයට හොයාගන්නවා කියලා හරියට පැහැදිලිව කිව්වොත් මහ ජනතාව තුළ ලොකු විශ්වාසයක් ගොඩ නැගෙයි මං හිතන්නේ. ඒක චුට්ටක් පැහැදිලි කරගන්න අපිට මෙන්න මෙච්චර US ඩොලර්ස් බිලියන මෙච්චර ප්‍රමාණයක් අවශ්‍යයි. මෙන්න මේ ක්‍රමවේද ඔස්සේ අපිට සොයාගෙන අපිට ඊළඟට IMF ෆැසිලිටි එකට යන්න පුළුවන් කියන අදහස පොඩ්ඩක් කියන්න පුළුවන් ලොකු උදව්වක්. ස්තුතියි. වශයෙන්ම අපි දැන් ඔබ දන්නවා මම මේක බාරගෙන සති දෙකකටත් අඩු කාලයක් තියෙන්නේ. ඒ හා සමානයි ගවනත්, ඒ හා සමානයි භාණ්ඩාගාරයේ ලේකම්තුමත්. අපි විශ්ින් කරන ලද මූලික අධ්‍යයන වලට අනුව අපිට හිතෙනවා ඇමරිකානු ඩොලර් බිලියන 3-4 අතර ප්‍රමාණයක බ්‍රිජිං ෆයිනෑන්ස් එක අවශ්‍යතාවයක් අපිට තියෙනවා කියන එක තමයි අපිට තේරෙන්නේ. ඒකෙන් අපි ඒක හොයාගන්න බලන ක්‍රම වේදී ඔබ කියපු ආකාරයට ඉන්දියා ක්‍රෙඩිට් ලයින් එකෙන් දැනට අපි ෆුවල් ඒ කියන්නේ මේ තෙල් ආනයනය කිරීම සඳහා ඇමරිකානු ඩොලර් 500ක ෆැසිලිටි එකක් තියෙනවා. ඒක තව 500කින් වැඩි කිරීමට ඕන එකඟ වෙලා තියෙනවා. දෙවෙනි එක වුණක් අපි සාකච්ඡා කරගෙන ඉන්නවා මේ වෙනට අපිට ලබා දීලා තියෙන අත්‍යවශ්‍ය භාණ්ඩ ආනයනය කිරීම සඳහා බිලියනයක ක්‍රෙඩිට් එකක්. ඒකෙන් බිලියන 200යි අපි යූස් කරලා තියෙන්නේ. තව මිලියන 800ක් විතර තියෙනවා. ඒකේ යම් තාක්ෂණික ප්‍රශ්න තියෙනවා. ඒක විසඳා ගැනීම සඳහා ගරු මුදල් අමාත්‍යතුමියත් එක්ක මම සාකච්ඡා කරා. ඒ සම්බන්ධයෙන් ඇගේ අවධානය යොමු කරනවා කියලා කිව්වා. එතන තියෙනවා තව බිලියන 1.5 විතර ප්‍රමාණයක්. ඒ අරුණාම ඔබ දන්නවා ආසියානු ක්ලියරින් යූනියන් එක කියලා කියන එක. එතකොට ලංකාවෙන් යම්කිසි දේපලක් අපි දේවල් පිටරටින් ආනයනය කරනකොට ලංකාවේ LC අරුණාම මේ මුදල් ටික එනවා ලංකාවේ බැංකු වලට. ලංකාවේ බැංකුව හරහා යනවා සෙන්ට්‍රල් බැංක් එකට. සෙන්ට්‍රල් බැංක් එක හරහා මාස දෙකෙන් දෙකට මේක ගෙවන්නට ඕන. ඒ මුදල් වල ගම් ගෙවීම් වල ප්‍රමාදයක් තිබුණා. අපි ඒ සඳහා කාලයක් ඉන්දියාවෙන් ඉල්ලා සිටියා. ඔවුන් මැදිහත් වෙලා ඒක ලබා දෙනවා කියලා තියෙනවා. ඒකෙන් කෙටි කාලීනව ඒකේ තියෙන වාසිය බිලියන 2.5ක පමණ ප්‍රමාණයක් වෙනවා. නමුත් මේ සියල්ල ඒ ඔක්කොම එකතු වුණාම අපි බලාපොරොත්තු වෙන විදියට ඉන්දියාවෙන් ලැබෙන ඒ සහයෝගය බිලියන 2කට පමණ ප්‍රමාණයක් වටිනවයි කියන එක තමයි අපේ ඇසෙස්මන්ට් එක. දෙවෙනි එක ඔබ කියපු ආකාරයට දැන් අද මට ලැබිච්ච ආකාරයට ඉමීඩියට්ලි අපිට රිලීස් කරලා තියෙනවා වර්ල්ඩ් බැංක් එකෙන් 21.7 මිලියන්. ඒ කියන්නේ ඇමරිකානු ඩොලර් 21 ADB එකෙන් 21.7ක ප්‍රමාණයක් රිලීස් කරලා තියෙනවා බෙහෙත් සඳහා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා වර්ල්ඩ් බැංක් එකෙන් වර්ල්ඩ් බැංක් එකෙන් විතරක්, ලෝක බැංකුවෙන් විතරක් අපිට ඊළඟ සතියේ සිට මාස 4ක කාලයක් තුලදී මිලියන 300-600 අතර මම බලාපොරොත්තු වෙන්නේ මිලියන 500ක් විතර එතනින් ලැබෙයි කියලා. ඒ අරුණාම
ADB එකෙනුත් අපි බලාපොරොත්තු වෙනවා මිලියන 300ක පමණ ප්‍රමාණයක යම් උදව්වක් අපිට ඊළඟ මාස 3-4දී ලැබෙයි කියලා. හැබැයි මේ සියල්ල ආවත් මුදල් හැටියට භාණ්ඩාගාරයට ඩොලර් එහෙම ඉතාමත්ම වැදගත්. අපිට මේ තියෙන ඩොලර් අර්බුදයෙන් සහ විශේෂයෙන්ම රුපියල තාමත්ම ශීඝ්‍රයෙන් අවපාත්‍ය වීම වළක්වා ගැනීම සඳහා. ඒක තමයි අපිට තියෙන එකම single most biggest challenge. ඒ සඳහා අපි උත්සාහ කරන්නේ කොහොමද අපි ඩොලර් බිලියනයක් විතර අපේ භාණ්ඩාගාරයට ආයෝජනය කරගන්නට අපේ මහ බැංකුවට ආයෝජනය කර ගැනීම සඳහා උත්සාහ කරන්නේ. ඒ පිළිබඳව අපි විවිධ ශේෂ්ත්‍ර විවිධ රටවල් එක්ක විවිධ ආයතනත් එක්ක සාකච්ඡා කරමින් සිටිනවා. ඒ අරුණාම ආයෝජන ඉක්මන් කර ගැනීම ඉතාමත්ම වැදගත්. ඊයේ මම UNDP ඇඩ්මිනිස්ට්‍රේටර්ව හම්බ වුණා. විශේෂයෙන් ඇමරිකානු USAID ආයතනය හම්බ වුණා. ඒ උන් අතර තියෙන වැදගත්ම දේ තමයි පරිසරය හානි නොකරන ආකාරයට පුනර්ජනනීය විදුලිය නිපදවන සඳහා විශාල ඉල්ලුමක් විශාල ඕනකමක් තියෙනවා. මම ඊයේ කාංචන විජේසේකර මහත්මයාට කතා කරලා කිව්වා ටාස්ක් ෆෝස් එකක් දාලා ඒ සඳහා ආයෝජන ඉතා ඉක්මනට ලබා ගන්නයි කියලා. ඒ ආයෝජන සමහර වෙලාවට ග්‍රාන්ට් වල හැටියට එනවා. එතකොට ලංකාවට විදේශ මුදල් ගලා එීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ අරුණම World Bank එකේ තියෙනවා 2.4 billion worth of, ඒ කියන්නේ ඇමරිකානු ඩොලර් බිලියන 2.4ක් ප්‍රමාණවත් වන ව්‍යාපෘති 17ක් දැනට ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ ව්‍යාපෘති ඉක්මන් කරොත් ඒ මුදල් ටික ලංකාවට ගෙන්න ගන්න පුළුවන් වුණොත් අපිට පුළුවන් වෙයි මේ ඩොලර් වල තියෙන මේ හිඟය වළක්වා ගන්න. හැබැයි ජනතාව හැටියට කරන්න සිද්ධ වෙන්නේ අපි දන්නවා තාමත් අමාරු කාලයක් අපි යන්නේ. අපි ඒක නොතේරෙනව නෙවෙයි. නමුත් ශ්‍රී ලාංකිකයෝ හැටියට අපි ඉල්ලන්නේ ඔබේ මුදල් ටික කරුණා කරලා හැකි හැම අවස්ථාවක බැංකු ක්‍රමය හරහා යවන්න. ඩොලර් එක ස්ථාවර කිරීම සඳහා උදව් කරන්න. ඒ දේශපාලඥයන්ට කරන උදව්වක් නෙවෙයි. මේ රටට කරන උදව්වක්. එහෙම තමයි ඔබේ සහෝදරයා, ඔබේ පියා, ඔබේ නෑදෑ මේ ෆුවල් කිව් එකෙන් බේර ගන්න පුළුවන් වෙන්නේ. ගෑස් කිව් එකෙන් බේර ගන්න පුළුවන් වෙන්නේ. මෙඩිසින් සඳහා අවශ්‍ය මුදල් ලබා ගන්න. ඊට පස්සේ ඕන දේශපාලනයක් කරගන්න. අපි රුපියල ස්ථාවර කරමු. එහෙනම් ඒ ටික තමයි අපි මේ වෙලාවේදී සාකච්ඡා කරගන්න යන ක්‍රමවේදය ඩොලර් ටික ලබා ගැනීම සඳහා. හරි බොහොම ස්තුතියි ඇමතුමනි. මා හිතවත් මාර්ග සෞද්දාගෙන මේ වෙලාවේ මම කියන්න කැමතියි. අතරම ඇමතුමා අපිට විනාඩි 30ක් පමණයි ලබා දුන්නේ. නමුත් විනාඩි 43ක් විතර වගේ අපි දැනට මේ සාකච්ඡාවේ නිරත වෙලා තිබෙනවා. ඔබතුමා ලංකාවට පැමිණි වහාම මම හිතන්නේ ප්‍රොජෙක්ට් සාකච්ඡාවක් පවත්වාවි. ඒ සඳහා අපි ඊට පස්සේ ලබා දෙනවා. අපි ස්තුතිවන්ත වෙනවා මුදල් අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහත්මයාට අප සමග එකතු වීම සම්බන්ධයෙන් අද දවසේදී පසුගිය දින කිහිපය පුරාවට පැවති සාකච්ඡාවල ප්‍රගතිය වොෂින්ටන් නුවර සිට අපට දැනුවත් කිරීම සම්බන්ධයෙන් ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. මෙවන් විශාල කාලයක් ඇත්තටම අපිට ලබා දීම සම්බන්ධයෙන් ඒ වගේම සම්බන්ධ වූ මාධ්‍යවේදීන් සියලු දෙනාටත් අපගේ ස්තුතිය පුද කරනවා. ජනමාධ්‍ය අමාත්‍යාංශය, ජාතික සංවර්ධන මාධ්‍ය මධ්‍යස්ථානය සහ රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වෙනුවෙන් සියලු දෙනාටම සුබ දවසක්. එමතුමනි ඔබතුමාටත් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී පැවැත්වෙන සාකච්ඡා ඉතාමත් සාර්ථක මට්ටමින් අවසන් වෙලා ලංකාවට අවශ්‍ය සුබ පණිවිඩයක් හැකියික්මනින් ලබාගෙන පැමිණීමට හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා එමතුමනි. ඔබට සුබ දවසක්. බොහොම ස්තුතියි. Thank you so much, Honorable Ali Sabri, for your time.